මික්ස්කුරු YouTube channel එක බලන හැමෝටම අදත් අයිබෝන් කියන එක මම අපි ලෑස්ති වෙන්නේ ඕඩියෝ ඉන්ජිනියරින් පිළිබඳව තවත් අලුත් කතා බහක් කරන්න. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම ඔඩියෝ මොනිටර් කොහොමද සෙටප් කරගන්නේ කියලා. ඇත්තටම අපි ඔඩියෝ මොනිටර්ස් දෙයක් ගන්න අපිට ඉතා හොඳ සවුන්ඩ් රීප්‍රොඩක්ෂන් එකක් එහෙම නැත්නම් ප්‍රතිනිර්මාණයක් සඳහා. නමුත් මොනිටර් එකක් පාවිච්චි කරනකොට අපිට ඕන සද්ද එනවද කියන ප්‍රශ්නයක්. ඉතින් ඇත්තරම ගොඩක් මොනිටර්ස් නිෂ්පාදනය කරන ආයතන අපිට ලබා දෙලා තියෙනවා මොනිටර් එක පිටිපස්සෙන යම් යම් සෙටින්ග්ස් කීපයක් බොහොම සරල. ඉතින් මේක කොහොමද නිවැරදිව අපි සෙටප් කරගන්නේ? මේක කොහොමද හරියට සීරු මාරු කරගන්නේ? එහෙම නැත්නම් ඒ එකකින් වෙන්නේ මොකක්ද කියන එක පිළිබඳව අවබෝධයක් ලබා ගන්න තමයි අද අපි ලෑස්ති වෙන්නේ. ඉතින් මම පාවිච්චි කරන PreSonus Iris E5 කියන මොනිටර් එක පාවිච්චි කළා තමයි අද මම මේ ගැන කියන්න කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. නමුත් ගොඩක් මැනුෆැක්චරර්ස්ලා නිෂ්පාදනය කරන මොනිටර්ස් වල මීට සමාන හෝ මේ වගේම සෙටින්ග්ස් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් අපි ඒ නිසා ඒ එකක් ගැන කතා කරලා බලමු. වෙන මොනිටර් එකක් පාවිච්චි කරන කෙනෙක් ඉන්නවනම් අද කතා කරන දේත් එක්කම පොඩ්ඩක් ඔපරේෂන් මැනුවල් එක කියවලා බලන්න. එතකොට යම් යම් වෙනස්කම් තියෙනවා නම් ඒ මොනවද කියන එක පිළිබඳව යම්කිසි අදහසක් ගන්න පුළුවන් වෙයි. හරි, අපි බලමු PreSonus Iris E5 කියන මොනිටර් එකේ බෑක් සයිඩ් එකේ මොනවද තියෙන්නේ කියලා. මොනිටර් එකේ අපිට මූලිකම බලා ගන්න හම්බෙන කොටස තමයි මේ ඉන්පුට් සෙක්ෂන් එක. ඉතින් මේකට අපිට පුළුවන් XLR ඉන්පුට් එකක් එහෙම නැත්නම් බැලන්ස් ඉන්පුට් එකක් ලබා දෙන්න. ඊට අමතරව මේ මොනිටර් එකේ අන්බැලන්ස් ඉන්පුට් එකක් ලබා දෙන්නත් අවස්ථාව ලබා දීලා තියෙනවා. ඒකට DJ කරන කෙනෙක් වශයෙන් පාවිච්චි කරන්න පුළුවන් එක තමයි RCM නැත්නම් අන්බැලන්ස් ඉන්පුට් එකක් කියන්නේ. නමුත් අපි ගොඩක් ඔඩියෝ ඉන්ටර්ෆේසස් වල තියෙන බැලන්ස් අවුට්පුට් එක. විශේෂයෙන් අපි බැලන්ස් අවුට්පුට්ස් පාවිච්චි කරන්නේ ගොඩක් ඉලෙක්ට්‍රෝමැග්නටික් ඉන්ටර්ෆියරන්ස් වලින් තියෙන බලපෑම අඩු කරගන්න. ඊළඟට අපි අවධානය යොමු කරන්න ඕන සෙක්ෂන් එක තමයි මේ ඉන්පුට් ගේන් කියලා කියන්නේ. මේකෙන් කරන්නේ මේකට එන ශබ්දේ ගේන් කරන්න ඕනද එහෙම නැත්නම් කට් කරන්න ඕනද කියන එක තීරණය කරන්න. මේ මැද එහෙම නැත්නම් යුනිටි මේ U අකුරක් තියෙන ඒ ස්ථානට අරගෙන අවිලා තිබුණොත් වර්ධනයක් හෝ කට් කිරීමක් කරන්නේ නැහැ. ඉතින් මම ගොඩක් වෙලාවට මේක තියලා තියෙන යුනිටි එකේ ඔඩියෝ ඉන්ටර්ෆේස් එකෙන් එන අවුට්පුට් එක ප්‍රමාණවත් නැත්නම් අපිට පුළුවන් මේක අඩු හෝ වැඩි කරගන්න ඒ අවශ්‍යතාවය මත. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් සෙක්ෂන් එකක් තමයි acoustic tuning කියලා තියෙන්නේ. මේකේ තේරෙන දෙයක් තමයි mid සහ high frequencies අපිට adjust කරගන්න පුළුවන්. එහෙම නැත්නම් gain කරගන්න එහෙම නැත්නම් cut කරගන්න පුළුවන්. මම මේ ගොඩක් වෙලාවට තියෙන flat විදිහට මේක ඇත්තටම ගොඩක් අවශ්‍ය වෙනවා කාලයත් එක්ක කෙනෙකුගේ hearing එකේ එහෙම නැත්නම් ශ්‍රවණයේ යම්කිසි ගැටලුවක් තියෙනවා නම් ගොඩක් වෙලාවට highs වලට යාගේ sensitivity එක අඩු නම් ඇත්තටම mix එකේ highs වැඩිපුර උස්සන්න බලනවා. ඉතින් එහෙම කෙනෙක් ඉන්නවා නම් එයාට පුළුවන් ටිකක් මේක වැඩි කරලා තියාගන්න. ඒකට ඇත්තටම යාගේ mix එකේ අඩුවෙන් තියන්න. එතකොට මේ mix එක එළියට යනකොට standard level එකට ඒක තියාගන්න පුළුවන්. නමුත් තමන්ගේ රසාස්වාදය අනුව මේක වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට අනිත් තියෙන එකක් තමයි low cut කියලා තියෙන්නේ. මේක අපිට flat තියන්න පුළුවන්. එහෙම නැත්නම් low cut frequency එක hertz 80ට එහෙම නැත්නම් hertz 100ට ගේන්න පුළුවන්. ඉතින් මේක තියෙන ඇත්තරම අපි මේකෙන් එන bass reproduction එක cut කරගන්න. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් එක තමයි acoustic space කියලා කියන්නේ. මේක පිළිබඳව ඇත්තරම පොඩි හරි අවබෝධයක් ලබා ගන්න ඕන කියලා මම හිතනවා. මේකෙන් අපිට settings කීපයක් දීලා තියෙනවා 0 dB -2 -4. මේකෙන් පුළුවන් අපිට අපේ මොනිටර් එක ප්ලේස් කරන්නේ කොතනද කියන එක අනුව මේ මොනිටර් එකෙන් එන අවුට්පුට් එක ප්ලේස්මන්ට් එකට අදාළව වෙනස් කරගන්න. මෙන්න මේකේ අපිට පෙන්වා දීලා තියෙනවා ආකාර 3ක්. බිත්තියට ගොඩක් ආසන්නයෙන්, ඊළඟට බිත්තියට තරමක් ඈතින්, සහ බිත්තියට ගොඩක් ඈතින්. එතකොට මේ acoustic space එක අපි ටියුන් කරන්න ඕන බිත්තිය ගොඩක් ළඟට තියෙනවා නම් මේ -4 dB වලට අරන් එන්න ඕන. ඊළඟට බිත්තියට තරමක් ඈතින් තියෙනවා නම් -2 dB වල තියන්න ඕන. ඊළඟට ගොඩක් ඈතින් තියෙනවා නම් 0 dB වල තියන්න ඕන. මේ ගොඩක් වැදගත් වෙන්නේ නැත්තරම bass reproduction එක සඳහා. බිත්ති ආසන්නයේ එහෙම නැත්නම් මුල්ලක වගේ මේක තියෙනවා නම් අපි කියනවා bass energy ගොඩක් build up වෙන්න බලනවා කියලා. ඉතින් ඒක අඩු කරගන්න තමයි මේක තියන්නේ. මම මේ මොනිටර් එක පාවිච්චි කරනකොට ගොඩක් බිත්තියට ආසන්නෙන් තියෙනවා නම් මේක -4 වලට අරන් එනවා. අවශ්‍ය තරම් ඉඩ තියෙනවා නම් අඩි 4ක් හෝ ඊට වඩා තියෙනවා නම් අපිට මේ 0 dB වලින් වගේ තියන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේක තව වැදගත් වෙන දෙයක් තමයි අපේ රූම් එකේ සයිස් එක.
ගොඩක් රූම එක පොඩි නම් එනර්ජි එක එහෙම නැත්නම් බේස් නැත්නම් ලෝ එනර්ජි ගොඩක් බිල්ඩ් අප් වෙන්න බලනවා. ඉතින් ඒක අපේ ශ්‍රවණයට බාධාවක් එහෙම නැත්නම් ගැටලුවක් වෙනවා. අනිත් එක ගොඩක් රූම්ස් වල මේ ලෝ ෆ්‍රීකවන්සි හරියට රිප්‍රොඩියුස් කරන්න හැකියාව ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ අවස්ථාවලත් අපිට පුළුවන් මේක -2 එහෙම නැත්නම් -4 අවස්ථාවකට වගේ අරන් ඇවිල්ලා තියන්න. ඊළඟට ස්ටෑන්ඩින් වේව්ස් වගේ කරදර තියෙනවනම් අපිට පුළුවන් මේ ලෝ කට් එකෙන් 80 එහෙම නැත්නම් 100 වගේ අවුඩෝගයකට මේක අරන් ඇවිල්ලා මේ ලෝ කට් එකක් දාලා තියන්න පුළුවන්. නමුත් මේ වගේ වෙනසක් මේකේ කරනවා නම් අපි අනිවාර්යෙන් දැනගන්න ඕන දෙයක් තමයි හෙඩ්ෆෝන් එකක් පාවිච්චි කරලා මේක නැවත අහලා බලන්න ඕන. අපි මික්ස් කරනකොට අපි මේ මොකද මේ කට් කරපු ලෙවල් වලින් පහළ අපිට ඇහෙන්නේ නැති නිසා ඒ ලෙවල්ස් වල මොන හරි ගැටලුවක් තියෙනවද කියන එක වෙනම අහන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක තමයි ප්‍රධාන වශයෙන් අපිට මේකෙදි දැක බලා ගන්න හම්බෙන්නේ. සහ ගොඩක් මොනිටර්ස් වල මීට සමාන සෙටින්ග්ස් බලා ගන්න පුළුවන්. ප්‍රධානම වැදගත් දේ තමයි තමන් ඉන්න අකූස්ටික් ස්පේස් එක මොකක්ද සහ තමන්ට අවශ්‍ය වෙන ෆ්‍රීකවන්සි බැලන්ස් එක මොකක්ද කියන එක මත මේවා තීරණය කරගන්න ඕන. අනිත් දේ තමයි අපි මේ විදිහට මේ සෙටින්ග්ස් වෙනස් කරාට එහෙම නැත්නම් ටියුන් කරාට පස්සේ අපි හොඳ දන්න සින්දුවක් අහලා අපි රෙෆරන්ස් කරලා බලන්න ඕන. නැත්නම් සින්දු කීපයක් කීපවතාවක් අහලා ඒ රූම් එකේ මේ මොනිටර්ස් වලින් මේ සෙටින්ග්ස් හරිතේ කොහොමද සවුන්ඩ් එක රිප්‍රොඩියුස් වෙන්නේ, කොහොමද හයිස් ඇහෙන්නේ, කොහොමද ඩීටේල්ස් වෙනස් වෙන්නේ. ඉතින් මෙන්න මේ කියන කරුණු අත්හදා බලලා එහෙම නැත්නම් රෙෆරන්ස් කරලා බලලා හරි අයිඩියාවක් ඔලුවට දාගන්න ඕන මේ මොනිටර් එකෙන් එන සද්ද මොකක්ද මේ ස්පේස් එකේ තියෙනකොට කියන එක. ඉතින් මේකෙදි අපිට පැහැදිලි වෙන කාරණාවක් තමයි අපි ඊටාම ඉහළ තත්ත්වයේ මොනිටර් එකක් ගත්ත පමණින් ශබ්දය හරි ආකාරයෙන් රිප්‍රොඩියුස් වෙන්නේ නැහැ. මොකද අපේ රූම් එකෙන් මේ සද්දය අතරම වෙනස් කරනවා. ඒ නිසා තමයි අපිට මේ පාලනයක් යටතේ මේ සද්දේ රිප්‍රොඩියුස් කිරීම නැත්නම් ප්‍රතිනිර්මාණය කිරීම කරගන්න අවශ්‍ය වෙන්නේ. නැවත අපි හමු වෙනකම් මික්ස් කරු බලන හැමෝටම ආයිබෝන්.